ආයුබෝවන් සුබ දවසක් රියමැදුර සමගින් එකතු වී සිටින සියලුම දෙනාට. අපි අද ඔබ වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ Mitsubishi Delica van එකක්. සුපිරිම ධාවන තත්ත්වයේ තියෙන මේ Mitsubishi Delica van එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 1992 වර්ෂයේ. ලියාපදිංචි කරලා තියෙන්නේ 1996 වර්ෂයේ. 2500 cc engine එකක් මැනුවල් ගියර් පද්ධතියක් තමයි මේ වෑන් එකේ තියෙන්නේ. AC, power steering, power shutter තියෙන මේ වෑන් එකේ ඉතා සුව පහසු ආසන පද්ධතියක් තියෙනවා. දැනට කිලෝමීටර් 250,000ක් ධාවනය කරලා තියෙන මේ වෑන් එකේ ඇලොයි වීල් වගේම අලුත් ටයර් යොදලා තියෙනවා. මේ රථය තියෙන්නේ කෑගල්ල ප්‍රදේශයේ. ඒ වගේම මේ රථයේ එන්ජින් එක, බොඩි, පේන්ට්, ඉන්ටීරියර් ඇතුළු සියලුම දේවල් ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලායි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. සියලු ලියකියවිලිත් නිවැරදිව තියෙනවා. මේ ඉතා හොඳ ධාවන මට්ටමේ තියෙන Mitsubishi Delica van එක ඔබට ලක්ෂ 36කට මිලදී ගන්න පුළුවන්. තිරයේ දිස්වෙන අංකයෙන් හිමිකරු ඇමතීමෙන් වැඩිදුර විස්තර ලබා ගන්නත් පුළුවන්. ගිහින් එන්නම්, සුබ දවසක් සියලුම දෙනාට..